හෙලෝ හෙලෝ මොකද වෙන්නේ කොළඹ ඉතින්? මොකද තත්ත්වය? අද ගෙනත් තියෙන ගෝස්ට් බොට් එක දාගන්න හැටි නෑ. ගෝස්ට් බොට් නෙමෙයි යාළුවනේ, ෂැඩෝ බොට් එක දාගන්න හැටි මම අමතක බලන්න. මගේ මං ගෙස්ට් ඇකවුන්ට් එක හදලා දාන්නේ මොකද මට ෂුවර් නෑ මේක බෑන් වෙනවද නැද්ද කියලා. හරිද? එහෙනම් මං ඔන්න ගෙස්ට් ඇකවුන්ට් එක හදලා මගේ ඒකේ මොකුත් නෑ. මං දාලා තියෙන දැන් ඔන්න මං ඕකට ගිහින් දාගන්නවා මොකන්ද? අර බැටල් රොයල් මොකකට හරි එක තෝරලා දාගන්න ස්ක්වාඩ් එක කියලා. හරිද? ඊට පස්සේ ඕක ඔතන දැන් ඔයගොල්ලෝ ගහන්න ඇල ඉරක් හෙල්ප් කියලා ගහන්න. හරිද? හෙල්ප් කියලා ගැහුවහම ඔන්න ඔය වගේ පාට පාටින් තොරණක් වගේ එකක් එයි. තොරණක්ද මොකද්ද මට තේරෙන්නේ. හරිද? ඊට පස්සේ ඔක ඔහොම එයි. හරිද? ඊට පස්සේ ඔහොම යද්දි ගහලා ඔයගොල්ලන්ට ඔහොම බලලා බලලා යන්න. හරි ඊට පස්සේ දැන් ඔන්න ටු සුපර් ඉමෝට්ස් එක එක ඒවා කියලා ගහලා තියෙන ඉවෝ ගනුයි හැම එකම ගහලා තියෙනවා. හරිද? ඉතින් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඔය ඒ මං තව එඩිට් සද්ද නෑ ඔය පොඩ්ඩක් ගණන් ගන්න එපා. ඉතින් ඔකට ගිහින් ඔතනින් ගහන්න ඇල ඉරක් ID එක ගහලා දැන් අර ඔයගොල්ලෝ මේ ගෙස්ට් හදපු ගෙස්ට් ඇකවුන්ට් එකේ ID එක කොපි කරලා මෙතනින් පේස්ට් කරලා දාගන්න. මං ගැහුවා නේද? ඉතින් ඔහොම ගහලා සෙන්ඩ් දෙන්න. හරිද? ඊට පස්සේ player successfully added කියලා වෙන්නවා. ඊට පස්සේ දැන් ඔන්න ඔතන shadow bot කියලා එකක් වැටිලා ඇන්ජලික් එකක් වැටිලා එස් එකේ මේ එනවා. හරිද? ඔහොම පෙන්නන්නේ ඇතුළට ඇතුළට ගියාම හරිද? ඒ X E K මම මොකන්ද කියලා එකක් පෙන්නනවා. සේ කොපි කරගන්නවා. හරිද? කොපි කරගෙන ආයෙ ඔයගොල්ලෝ යන අර එතන මැසේජ් දාන එක. ආයෙ ඊට පස්සේ ඔතනින් ඔහොම උඩට ගිහින් බලලා ගහන්න. ඇල ඉරක් 5යි S කියලා ගහන්න. හරිද? ඇල ඉරක් 5යි S කියලා ගැහුවම ඔන්නෝම ටිකක් ගිහින් I S කියලා ගහන්න. ඔහොම එක එක වැටෙනවා. ඊට පස්සේ ආයෙ තියෙන පිළිවෙලට ගහ ගහ යන්න. හරිද? තාම ඔන්න කිට් මුකුත් නම් වැටිලා නෑ. අපි ඒක හදාගමු දැන්. අන්න ඔහොම ඇල ඉරක් ප්‍රොක්සි කියලා ගහන්න තියෙන්නේ. සෝ ඔයගොල්ලන්ට ඔහොම ගියාම ප්‍රොක්සි ඇක්ටිවේටඩ් සක්සස්ෆුලි කියලා එනවා. හරිද? ටිකක් වෙලා ලැග් වෙලා ඔහොම ගියාම කිට් වලට ගියාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙහෙම තියෙනවා යාළුවනේ. ඔයගොල්ලන්ට පේනවා ඇති. මේ ඔයගොල්ලන්ට මයික් එකේ අවුලක් දන්නේ නෑ. මේ පැත්ත පොඩ්ඩක් වහිනවා. හරිද? ඒ හින්දා පොඩ්ඩක් අවුල්. දැන් ඊට පස්සේ ඔහොම බල බල යන්න ඔයගොල්ලන්ට කැමති කිට් එකක් දාගන්න. සෙල්ලම් කරන්න නම් සෙල්ලම් කරමු මේක කරලා. සෙල්ලම් කරන්න නම් පුළුවන්ද දන්නේ නෑ. මං මැච් වලට පේනවද නැද්ද දන්නේ නෑ. මං ඒක බැලුවේ නෑ. හරිද? ඊට පස්සේ ඔන්න ඔහොම ගිහින් ඊට පස්සේ ගහන්න ඇල ඉරක් බැට්ස් කියලා ගහන්න නෑ දාපු වැරදුනා. බැට්ස් කියලා ගහලා බැට් 4 කියලා ගහන්න. හරිද? ඊට පස්සේ ඔහොම වැඩේ. ඊට පස්සේ සෙන්ඩ් කරායින් පස්සේ ඔහොම වැඩේ. ඉන්න වී බැජ් එක වෙලා තියෙන ෂැඩෝ බොට් වී බැජ් එක වැඩිලා තියෙනවා. අතන ඔයගොල්ලන්ට පේන වැඩි. මේ නම යට නම ගාවින්. හරිද? ඇකවුන්ට් එක වැඩෙනවද දන්නේ නෑ. මං ඒක කියන්න දන්නේ නෑ හරියට. හරිද? ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඔන්න ඔහොම ඇල ඉරක් ගහලා ඉමෝට් ටික ගන්න ඕන නම් ඉමෝට් කියලා ගහන්න තියෙන. ඊට පස්සේ සෙන්ඩ් කරායින් පස්සේ ඔහොම වැටේ. ඊට පස්සේ තව කරන්න ඕන ඇල ඉරක් ගහලා සුපර් කියලා ගහලා ඊට පස්සේ සුපර් ඉමෝට්ස් ඇක්ටිවේටඩ් සක්සස්ෆුල් කියලා වැටෙනවා. හරිද? ඉමෝට් දැන් සෝ මං ගිහින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් පේනවනේ. ඉමෝට් ඔක්කොම වැටලා තියෙන්නේ. අලුත් ඉමෝට් ඔක දාගන්න නම් පුළුවන්ද දන්නේ නෑ. මං ගහලා ඒක කරලා මුකුත් දාලා නම් බැලුවේ නෑ. හරිද? දාගන්න පුළුවන් ඇති කියලා හිතනවා මම මේ බලන්නකෝ. ඔව් දාන්න පුළුවන් යාළුවනේ. හරිද? දාන්න පුළුවන්. මං දාලා එහෙම දාලා බැලුවේ නෑ. මට ඊට උන කාලයකට කලින් කරපු වීඩියෝ එක. මං ලින්ක් එක මගේ WhatsApp channel එකේ දාලා තියෙනවා. WhatsApp channel එකේ ලින්ක් එක ඒක ඩිස්ක්‍රිප්ෂන් එකේ එක කමෙන්ට් බොක්ස් එකේ දාලා තියෙනවා. හරිද? සේෆ් D7 හත නවය කියලා දැන් මම ඉමෝට් එක එක වැටෙනවා. 20 කියලා ගැහුවම එක එක ඉමෝට් වැටෙනවා. ඒ ඊට පස්සේ ඉවෝ ගන්න එකක්වත් නෑ මට හිතෙන්නේ. ඊට පස්සේ ඔන්න අපිට කරන්න තියෙන්නේ එක වැඩයි. හරිද? ඊට පස්සේ මම ඉර ගහලා ඉවෝ කියලා ගහන්න විතරයි තියෙන්නේ. එච්චරයි. ඊට පස්සේ ඉවෝ ගන්න ඔක්කොම ඔයගොල්ලන් ලේසි මේක. යාළුවන්ට නම් පෙන්නනවද කියන්න මට දන්නේ නෑ. පෙන්නන්නේ නෑ. මං නම් කියන්නේ පෙන්නන්නේ නෑ. මට ඒ කියන්නේ තේරෙන්නේ නෑ මං පෙන්නන්නේ නැද්ද කොහෙද?. ඔව්, ඊට පස්සේ ඔන්න ඔය ඇකවුන්ට් එක ගියාම පෙන්නන්නෙත් නෑ. හරිද? ඊට පස්සේ කරන්න දී ලොකු දෙයක් නෑ, මේක ලේසි ඔයගොල්ලන් තියෙන්නේ මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න එක විතරයි ෂැඩෝ බොට්. හරිද? එතන ගහන්න ඕනේ. ඔහොම පොඩ්ඩක් බල බල බලන්න මම මේ ඔයගොල්ලන්ට පේන විදිහේ ගහන එක. ඊට පස්සේ ආයෙ හෙල්ප් කියලා ඕනනම් කැමති නෑ ඔහොම කරලා කැමති එකක් කරගෙන ගහ ගන්න එක ඇත්ත එක්ක ගහන්න කියන මේ දැන් වල. ඊට පස්සේ ඔයගොල්ලෝ යන්න ඊට පස්සේ ඔහොම එක එක තැන් වලට ගිහින් දැන් ඔන්න මම එක්කෙනෙක්ගේ ID එකක් කොපි කරලා එයා දැන් ඇඩ් කරගන්න ඕන නම් ID එක ඊට පස්සේ ඔතනට ගිහින් ගහන්න invite inv කියලා ගහලා එළියට inv ගහලා අර ID එක ඊට පස්සේ invite spam activated කියලා වෙනවා. හරිද? මේ මං දාලා තියෙන එඩිටර් මැද සද්දේ නෑ, ඊළඟ එකේ සද්දේ දාලා හදලා දෙන්න ඔයගොල්ලන්ට. හරි, ආයෙ එළියට inv කියලා ID එක ගහලා කරන්න තියෙන්නේ. ඊට පස්සේ එම ඇක්ටිව් පෙලක් වෙලා ඉන්වයිට් වෙනවා ඇති, මං දන්නේ නෑ කියලා. ඊට පස්සේ invite spam activated කියලා. දැන් ඉන්නේ යා දුවන. ඊට පස්සේ ඔහොම වැටෙනවා. හොඳේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ලොකු දෙයක් නෑ. මෙන්න ඇප් එකට ගියා. හරිද? ඔන්න සෙටප් කරන්න හැටි ෂැඩෝ බොට් ඇප් එකට ගිහින් ඔය වැටලා ඕකේ දෙන්න ඔතනින්. ඊට පස්සේ ඔතෙන් Free Fire Max එක Free Fire ද කියලා තෝරගන්න තියෙන්නේ. මං ගහන්නේ Free Fire එක, Free Fire එක තෝරනවා. තෝරලා තියෙනවා. ඊට පස්සේ උඩට ටික් එකක් තියෙනවා. ටික් එක දාන්න තියෙන්නේ යාළුවනේ. ඊට පස්සේ මම VPN එක ඇලෝ දීලා ඊට පස්සේ ඔලෝ දෙන්න ඔතනටත්. ඊට පස්සේ එච්චරයි යාළුවනේ කරන්න තියෙන ඔයාලා ලොකු දෙයක් නෑ. එහෙනම් අපි කැපුණා. තව වීඩියෝ එකක් ඕනේ නම් ඔයගොල්ලෝ කමෙන්ට් කරගෙන යන්න.